ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද අපි ඔයාලට විස්තර අරගෙන ආවේ Nissan Caravan වර්ගයේ වෑන් රථයක් පිළිබඳව විස්තර. මෙම වෑන් රථයේ TD27 engine එකක් ඇතුළත් වේ. මෙම වෑන් රථය නිෂ්පාදනය කරන ලද්දේ 1993 වර්ෂයේදී. මෙම වෑන් රථය ලියාපදිංචි කරන ලද්දේ 1998 වර්ෂයේදී. මෙම වෑන් රථයේ power shutter, alloy wheel, adjustable seat, dual AC යන පහසුකම්ද ඇත. මෙම වෑන් රථය දැනට තියෙන්නේ වෙන්නප්පුව ප්‍රදේශයේ. මෙම වෑන් රථය පිළිබඳව වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා 077 96 85 437 යන දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඉතින් යාළුවනේ අද අපි ඔයාලත් එක්ක විස්තර කතා කරන්න ආවේ ඔයාලට මිලදී ගන්න පුළුවන් හොඳම තත්ත්වයේ තියෙන වෑන් රථයක් පිළිබඳව විස්තර. ඔයාලා තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගත්තොත් අපි දාන වටිනා වීඩියෝ දිනපතාම බලන්න අවස්ථාව තියෙනවා. ඔයාලගෙත් මේ වගේ වාහනයක් ඉක්මනින් විකුණ ගන්න තියෙනවා නම් ඒ ගැන දැන්වීමක් අපගේ YouTube channel එකේ නොමිලේම පළ කරගන්න කැමති නම් ඔයාලගේ වාහනේ විස්තර ෆොටෝ එකක් සමග අපට WhatsApp කරන්න. ඔයාලගේ දැන්වීම අපගේ YouTube channel එකේ නොමිලේම පළ කරලා දෙන්න අපි සූදානම්. මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවතත් දවසක අපි හමු.